සාදරයෙන් පිළිගන්නවා අදත් මගේ channel එකට. අද අපි මේ වීඩියෝ එකෙන් භෞතික විද්‍යාව පහුගිය රචනා ප්‍රශ්නයක් තමයි සාකච්ඡා කරන්න යන්නේ. තාපයේ පාඩම ඇසුරෙන් අහපු රචනා ප්‍රශ්නයක්. දැන් මේ වෙනකොට මම Physics, Chemistry සහ Biology වීඩියෝ ටිකක් අප්ලෝඩ් කරලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මගේ channel එකට ගිහිල්ලා ඒ වීඩියෝස් බලන්න. ඉතින් තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම මතක ඇතුව bell icon එකත් click කරන්න. මේක තමයි අද අපි කතා කරන රචනා ප්‍රශ්නේ. ඉතින් මේ රචනා ප්‍රශ්නේ කොටස් තමයි අපි ඉස්සරහට සාකච්ඡා කරන්නේ. ඉතින් එහෙම කොටස් සාකච්ඡා කරනකොට ආයෙත් ඔයාලට මේ ප්‍රශ්නේ බලන්න ඕනි නම් මේ වීඩියෝ එකේ මුලට ඇවිල්ලා මේ ප්‍රශ්නේ බලන්න පුළුවන්. රබර් බැලූනයක් එහි පරිමාව ඝන මීටර් 4.2 වැඩි කිරීම 10^2 වන තෙක් සෙල්සියස් අංශක 7 පවතින හීලියම් වායුවෙන් පුරවන ලදී. ඉන්පසු බැලූනය තුළ වායුවේ උෂ්ණත්වය එහි පිටත උෂ්ණත්වය වූ සෙල්සියස් අංශක 27ට ළඟා වන තෙක් රඳවාගෙන සිටිනු ලැබේ. බැලූනයෙහි අභ්‍යන්තර පීඩනය නොවෙනස්ව පවතී යයි උපකල්පනය කරමින් එහි අවසාන පරිමාව සොයන්න. දැන් මෙතන රබර් බැලූනයක් තියෙනවා. ඒක පුරවලා තියෙන හීලියම් වායුවෙන් අපිට දීලා තියෙනවා ඒකේ පරිමාව, ඒ වගේම ඒකේ උෂ්ණත්වය. මේ සෙල්සියස් අංශක 7 තියෙන හීලියම් වායුව සෙල්සියස් අංශක 27ට ළඟා වෙනවා කියලා. ඒ කියන්නේ උෂ්ණත්වය වැඩි වෙනවා. උෂ්ණත්වය වැඩි වෙනකොට අපිට කියනවා පීඩනය වෙනස් වෙන්නේ නැහැ. පීඩනය නොවෙනස්ව පවතී. පීඩනය වෙනස් වෙන්නේ නැහැ. හැබැයි උෂ්ණත්වය මෙච්චරක් වැඩි වෙනවා. ඒ කියන්නේ උෂ්ණත්වය වැඩි වෙනකොට අනිවාර්යෙන් පරිමාවත් වැඩි වෙන්න ඕනි. ඉතින් දැන් අපිට මෙතෙන්ට දාන්න පුළුවන් කෙලින්ම චාල්ස් නියමය. මොකද නියත පීඩනයකදී අචල වායු ස්කන්ධයක පරිමාව එහි පීඩනයට අනුලෝමව සමානුපාතික වේ. ඒක තමයි චාල්ස් නියමයෙන් කියන්නේ. අපිට ඉතින් මෙතනට කෙලින්ම චාල්ස් නියමය දාන්න පුළුවන්. මොකද පීඩනය වෙනස් වෙන්නේ නැහැ. නියත පීඩනයක් තියෙන්නේ. ඒ වගේම අචල වායු ස්කන්ධයක් තියෙන්නේ. බැලූනයට අලුතෙන් වායුව එකතු කරන්නෙත් නැහැ. ඒ වගේම බැලූනයේ තියෙන වායුව එළියට යන්නෙත් නැහැ. ඒ නිසා අචල වායු ස්කන්ධයක් නියත පීඩනයේ තියෙන. ඉතින් අපිට මේකට චාල්ස් නියමය දාන්න පුළුවන්. බැලූනයට අලුතෙන් වායුව එකතු කරන්නෙත් නැහැ. ඒ වගේම බැලූනයේ තියෙන වායුව එළියට යන්නෙත් නැහැ. ඒ නිසා අචල වායු ස්කන්ධයක් නියත පීඩනයේ තියෙන. ඉතින් අපිට මේකට චාල්ස් නියමය දාන්න පුළුවන්. V1 බෙදීම T1 සමානයි V2 බෙදීම T2. මේ V1 V2 කියන්නේ පළවෙනි අවස්ථාවේදී පරිමාව සහ උෂ්ණත්වය. ඒ කියන්නේ මෙන්න මේ පරිමාවයි මෙන්න මේ උෂ්ණත්වයයි. V2 බෙදීම T2 කියන්නේ දෙවෙනි අවස්ථාවේදී උෂ්ණත්වයයි පරිමාවයි. T2 කියන්නේ මෙතනදී සෙල්සියස් අංශක 27. අපි හොයන්න ඕනේ දැන් V2. ඒ කියන්නේ අවසාන පරිමාව. දැන් අපි අගයන් ආදේශ කරනවා. V1 කියන්නේ 4.2 වැඩි කිරීම 10^2යි. T1 කියන්නේ සෙල්සියස් අංශක 7යි. අපි ඒක මෙතෙන්ට ආදේශ කරනකොට කෙල්වින් වලින් ආදේශ කරන්න ඕනේ. මොකද මෙතනදී පීඩනය අනුලෝම සමානුපාතික වෙන්නේ නිරපේක්ෂ උෂ්ණත්වයට. ඒ නිසා මෙතනදී කෙල්වින් වලින් ආදේශ කරන්න ඕනේ. මේ සෙල්සියස් කෙල්වින් කරගන්න අපි මෙන්න මේ සෙල්සියස් අංශක 7ට එකතු කරනවා 273ක්. එතකොට 280යි කෙල්වින්. සමානයි V2 තමයි අපි හොයන්න ඕනේ. ඒ අවස්ථාවේදී උෂ්ණත්වය 300යි. මොකද T2 කියන්නේ සෙල්සියස් අංශක 27යි. අපි ඒකට එකතු කරනවා 273ක්. මොකද කෙල්වින් වලින් තමයි මෙතෙන්ට ආදේශ කරන්න ඕනේ. ඉතින් අපිට අවසාන පරිමාව විදිහට ලැබෙනවා 4.5 වැඩි කිරීම 10^2යි ඝන මීටර. ඊළඟට අහනවා බැලූනය නිදහස් කළ විට එහි බාහිර උෂ්ණත්වය සෙල්සියස් අංශක 2ක් වූ උසකට ඉහළ නැගී. බැලූනයෙහි අභ්‍යන්තර උෂ්ණත්වය සෙල්සියස් අංශක 2 කරා ළඟා වන විට එහි අභ්‍යන්තර පීඩනය පොළොව මට්ටමේදී එහි පීඩනයෙන් 3/2ක් බවට පත් වේ. බැලූනයේ නව පරිමාව සොයන්න. දැන් මෙතනදී අර කලින් කිව්ව බැලූනය, ඒ කියන්නේ සෙල්සියස් අංශක 27 තියෙන බැලූනය නිදහස් කරනවා බාහිර උෂ්ණත්වය සෙල්සියස් අංශක 2ක් වෙච්ච ප්‍රදේශයකට. එතකොට බැලූනයේ ඇතුලේ උෂ්ණත්වයත් සෙල්සියස් අංශක 2ක් වෙනවා. ඊළඟට සෙල්සියස් අංශක 2ක් වෙච්ච උසකට ගියාම ඒ බැලූනයේ පීඩනය පොළොව මට්ටමේදී පීඩනයෙන් 3/2ක් බවට පත් වෙනවා. අපෙන් අහන්නේ බැලූනයේ නව පරිමාව. ඉතින් අපි අවස්ථා දෙකට, ඒ කියන්නේ පොළොව මට්ටමේදී බැලූනයටයි ඒ වගේම සෙල්සියස් අංශක 2ක් වෙච්ච උසකට ඉහළ නැග්ගට පස්සේ එන අවස්ථාවටයි අපි දෙකටම PV සමානයි nRT දානවා. ඉතින් අපි මුලින්ම පළවෙනි අවස්ථාවට දානවා PV සමානයි nRT. ඒ කියන්නේ පොළොව මට්ටමේදී බැලූනයට තමයි අපි මේ PV සමානයි nRT දාන්නේ. පොළොව මට්ටමේදී පීඩනය P0. ඒක තමයි මෙතන ලියලා තියෙන්නේ. පොළොව මට්ටමේදී පරිමාව අපි කලින් ගානේදී හෙව්වා අවසාන පරිමාව 4.5 වැඩි කිරීම 10^2යි. ඒක තමයි පොළොව මට්ටමේදී පරිමාව. 4.5 වැඩි කිරීම 10^2යි සමානයි n කියන්නේ හීලියම් වායු මවුල ගන්න අපි ඒක දන්නේ නැහැ.
R කියන්නේ සර්වත්‍ර වායු නියතය. වැඩි කරනවා උෂ්ණත්වයෙන්. උෂ්ණත්වය සෙල්සියස් අංශක 27යි පොළොව මට්ටමේදී. ඒක අපි කෙල්වින් වලින් ආදේශ කරාම කෙල්වින් 300යි. අපි ඒක පළවෙනි සමීකරණයේ විදිහට ලකුණු කරනවා. ඊළඟට අපි දෙවැනි අවස්ථාවට PV සමානයි nRT දානවා. පීඩනය පොළොව මට්ටමේදී වගේ 3න් 2ක්. ඒ කියන්නේ P නෝට් වගේ 3න් 2ක්. ඉතින් අපි මෙතන ලියනවා 2 යට 3යි P නෝට්. ඒක වැඩි කරනවා බැලුනේ පරිමාවෙන්. ඒක තමයි අපෙන් අහන්නේ. සමානයි n කියන්නේ හීලියම් වායු මවුල ගාන R වැඩි කිරීම. මේ අවස්ථාවේදී උෂ්ණත්වය සෙල්සියස් අංශක 2යි. අපි ඒක කෙල්වින් වලින් ලියනකොට 273ක් එකතු කරනවා. එතකොට කෙල්වින් 275යි. අපි ඒක සලකුණු කරනවා දෙවැනි සමීකරණයේ විදිහට. ඊළඟට අපි දෙවැනි සමීකරණය පළවෙනි සමීකරණයෙන් බෙදනවා. V වැඩි කිරීම 2 යට 3යි P නෝට් බෙදනවා 4.5 වැඩි කිරීම 10 P නෝට්. ඒක සමාන වෙනවා 275 බෙදීම 300. එතකොට අපිට බැලුනේ නව පරිමාව විදිහට උත්තරයක් ලැබෙනවා 6.19 වැඩි කිරීම 10 ඝන මීටර. බැලුනේ මෙම උසෙහිම පවතින අතරතුර එය සෙල්සියස් අංශක 2 උෂ්ණත්වයේම පවතින අඩු පීඩන පෙදෙසක් තුලට ඇතුළු වේ. පහත සඳහන් තත්ත්ව යටතේ බැලුනය එම පෙදෙසට ඇතුළු වීම සලකන්න. පළවෙනි අවස්ථාව ඉතා සෙමින්, දෙවැනි අවස්ථාව ක්ෂණිකව. ඉහත A හා B අවස්ථා දෙක සඳහා වෙන වෙනම පහත සඳහන් ප්‍රකාශනවලට පිළිතුරු සපයන්න. බැලුනය තුළ ඇති වායුවේ උෂ්ණත්වයට කුමක් සිදු වේද? දැන් මේ කියන්නේ කලින් අවස්ථාවේදී බැලුනේ. ඒ කියන්නේ සෙල්සියස් අංශක 2ක් වෙච්ච උසකට ඉහළ නැග්ග බැලුනේම ඒ උසේම තියෙනකොට අපි අඩු පීඩන ප්‍රදේශයකට ඇතුළු කරනවා. එක අවස්ථාවකදී ඇතුළු කරනවා ගොඩක් හිමීට. ඒ වගේම දෙවෙනි අවස්ථාවේදී ක්ෂණිකව බැලුනය අඩු පීඩන ප්‍රදේශයට ඇතුළු කරනවා. ඊළඟට අපෙන් අහනවා මේ අවස්ථා දෙකේම වෙන වෙනම බැලුනේ උෂ්ණත්වයට මොකද්ද වෙන්නේ කියලා. දැන් පළවෙනි අවස්ථාවේදී ඉතා සෙමින් තමයි අඩු පීඩන කලාපයට බැලුනේ ඇතුළු කරන්නේ. තාපයේ පාඩමේදී කතා කරනවා ඉතා සෙමින් සිදුවන ක්‍රියාවලි වලට අපි කියනවා සමෝෂ්ණ ක්‍රියාවලි කියලා. සමෝෂ්ණ ක්‍රියාවලි කියන්නේ උෂ්ණත්වයේ වෙනසක් සිදු නොවි සිදුවන ක්‍රියාවලි. ඒ නිසා බැලුනේ උෂ්ණත්වය වෙනසක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ බැලුනේ තුල ඇති වායුවේ උෂ්ණත්වයත් වෙනස් වෙන්නේ නැහැ. වායුවේ උෂ්ණත්වය නියත වේ. ඊළඟට දෙවැනි අවස්ථාවේදී ක්ෂණිකව තමයි බැලුනේ අඩු පීඩන කලාපයට ඇතුළු කරන්නේ. තාපයේ පාඩමේදී අපි කතා කරන ක්ෂණිකව සිදුවන ක්‍රියාවලිය වලට අපි නමක් කියනවා ස්ථිර තාපයේ ක්‍රියාවලිය. ඒ කියන්නේ පද්ධතියෙන් පරිසරයට තාපය නිදහස් කරන්නවත් පරිසරයෙන් පද්ධතියට තාපය ලබා ගන්නවත් නැතිව සිදුවන ක්‍රියාවලිය. ඒ කියන්නේ ඒවට තමයි කියන්නේ අපි ස්ථිර තාපයේ ක්‍රියාවලිය කියලා. එතකොට මෙතන වෙන්නේ ස්ථිර තාපයේ ක්‍රියාවලියක්. ඒ නිසා ඉතින් මේ දෙවැනි අවස්ථාවේදී කිසිම තාප හුවමාරුවක් වෙන්නේ නැහැ. හැබැයි මෙතන බැලුනේ ඇතුළු වෙන්නේ අඩු පීඩන කලාපයට. මොකද අපි හිතුවොත් දැන් වැඩි පීඩන කලාපයක් තියෙනකොට වැඩි පීඩන කලාපයෙන් බැලුනේ මත වැඩි තෙරපුම් බලයක් ඇති කරනවා. ඒ නිසා බැලුනේ පරිමාව කුඩා වෙනවා. ඒ වගේම අනිත් පැත්තට හිතුවොත් අඩු පීඩන කලාපයක් තියෙනකොට බැලුනේ මත ඇති කරන තෙරපුම් බලය අඩුයි. ඒ නිසා බැලුනේ පරිමාව විශාල වෙනවා. හැබැයි මෙතනදී බැලුනේ පරිමාව විශාල වෙන්නේ ක්ෂණිකව. ඉතින් එහෙම බැලුනේ පරිමාව විශාල වෙනකොට බැලුනේ මගින් කාර්යයක් කරනවා. ඒ කාර්යයට ශක්තිය ලබා ගන්න බැලුනේ ඇතුළේ තියෙන වායුවේ අභ්‍යන්තර ශක්තියෙන්. මොකද පරිමාව වැඩි වෙනවා කියන්නේ කාර්යයක් කරනවා කියන එක. ඒ කාර්යය වෙන්නේ පද්ධතිය මගින්. ඒ පද්ධතිය මගින් කරන කාර්යයට අවශ්‍ය ශක්තිය ලබා දෙන්නේ වායුවේ අභ්‍යන්තර ශක්තියෙන්. ඉතින් මේ විදිහට වායුවේ අභ්‍යන්තර ශක්තිය බාහිරයට කාර්යයක් කරන්න වැය වෙනකොට වායුවේ අභ්‍යන්තර ශක්තිය අඩු වෙනවා. ඒ නිසා උෂ්ණත්වයත් අඩු වෙනවා. එතකොට දෙවැනි අවස්ථාවේදී වායුවේ උෂ්ණත්වය අඩු වෙනවා. ඊළඟට අපෙන් අහනවා මෙම ක්‍රියාවලියේදී බැලුනේ තුල ඇති වායුව මගින් පරිසරයෙන් තාපය අවශෝෂණය කරගනීද? එහෙම නැත්නම් පරිසරයට තාපය පිට කරයිද? දැන් පළවෙනි අවස්ථාව සමෝෂ්ණ ක්‍රියාවලියක්, දෙවෙනි අවස්ථාව ස්ථිර තාපී ක්‍රියාවලියක්. පළවෙනි අවස්ථාව සමෝෂ්ණ ක්‍රියාවලියක් නිසා උෂ්ණත්වය නියතයි. එහෙම උෂ්ණත්වය නියත නිසා වායුවේ අභ්‍යන්තර ශක්තිය වෙනස් වෙන්නේ නැහැ. වායුවේ අභ්‍යන්තර ශක්තිය නියතයි. ඒ නිසා ඩෙල්ටා U සමානයි 0යි. මොකද වායුවේ අභ්‍යන්තර ශක්තිය තමයි ඩෙල්ටා U කියන්නේ. වායුවේ අභ්‍යන්තර ශක්තිය වෙනසක් වෙන්නේ නැති නිසා ඩෙල්ටා U සමානයි 0යි. එතකොට ඩෙල්ටා Q සමාන වෙනවා ඩෙල්ටා W වලට.
ඩෙල්ටා Q කියන්නේ පද්ධතිය පරිසරයෙන් තාපය ලබා ගන්නවද එහෙම නැත්නම් තාපය පිට කරනවද කියන එක. ඩෙල්ටා W කියන්නේ පද්ධතිය මගින් කාර්යයක් කරනවද එහෙම නැත්නම් පද්ධතිය මත කාර්යයක් කෙරෙනවද කියන එක. දැන් අපි කලින් කිව්වා බැලුනේ අඩු පීඩන කලාපයකට ඇතුළු වෙන නිසා බැලුනේ පරිමාව වැඩි වෙනවා. පරිමාව වැඩි වෙනවා කියන්නේ ඒක පද්ධතිය මගින් කරන කාර්යයක්. ඒ නිසා ඩෙල්ටා W ධන වෙනවා. එහෙම ඩෙල්ටා W ධන වෙනකොට අනිවාර්යෙන් ඩෙල්ටා Q වගේත් ධන වෙන්න ඕනි. ඩෙල්ටා Q වගේ ධන වෙනවා කියන්නේ මේ අවස්ථාවේදී පද්ධතිය බාහිර පරිසරයෙන් තාපය අවශෝෂණය කරනවා. ඒ අවශෝෂණය කරගත්ත ශක්තිය තමයි ඒ බාහිර කාර්ය කරන්න වැය කරන්නේ. ඒ නිසා පළවෙනි අවස්ථාවේදී බැලුණය බාහිර පරිසරයෙන් තාපය අවශෝෂණය කරගන්නවා. ඊළඟට දෙවෙනි අවස්ථාව කියන්නේ ෂණිකව සිදුවන ක්‍රියාවක්. ඒ කියන්නේ ස්ථිර තාපීය ක්‍රියාවක්. ස්ථිර තාපීය ක්‍රියාවකදී පද්ධතියෙන් පරිසරයට තාපය ඉවත් වෙන්නවත් පරිසරයෙන් පද්ධතියට තාපය ලබා ගන්නවත් නැහැ. ඒ නිසා පරිසරය සමග තාප හුවමාරුවක් වෙන්නේ නැහැ දෙවෙනි අවස්ථාවේදී. ඒ නිසා දෙවෙනි අවස්ථාවේදී ඩෙල්ටා Q බිඳුවට සමාන වෙනවා. ඒ කියන්නේ පරිසරය සමග තාප හුවමාරුවක් සිදු වෙන්නේ නැහැ. ඊළඟට අපෙන් අහනවා බැලූනය තුළ ඇති වායුව කාර්ය කිරීම සඳහා අවශ්‍ය ශක්තිය ලබා ගන්නේ කෙසේද? කලින් අපි කතා කළා බැලූනය ප්‍රසාරණය වෙනවා, බැලූනය පිම්බෙනවා. මොකද අඩු පීඩන කලාපයකට තමයි යන්නේ වැඩි පීඩන කලාපයක ඉඳන්. ඒ නිසා ඒ ප්‍රසාරණය තමයි මෙතනදී මේ කාර්ය කිරීම කියලා අදහස් කරන්නේ. ඉතින් මේ ප්‍රසාරණය වෙන්න වායු ශක්තිය ලබා ගන්න කොහොමද කියලා තමයි අපෙන් අහන්නේ. පළවෙනි අවස්ථාව ඊතා සෙමින් සිදුවෙන්නේ සමෝෂ්ණ ක්‍රියාවලියක්. ඒ නිසා සමෝෂ්ණ ක්‍රියාවලියක් නිසා වායුවෙන් උෂ්ණත්වය නියත වෙනවා. ඒ නිසා ඩෙල්ටා U බිඳුවට සමාන වෙනවා. එතකොට ඩෙල්ටා Q සමාන වෙනවා ඩෙල්ටා W වලට. ඒ කියන්නේ ඩෙල්ටා W කියන්නේ පද්ධතිය මගින් කරන කාර්යය. ඒ පද්ධතිය මගින් කරන කාර්යයට අවශ්‍ය ශක්තිය සමාන වෙනවා පද්ධතිය පරිසරයෙන් අවශෝෂණය කරගන්නා ශක්තියට. ඒ කියන්නේ පළවෙනි අවස්ථාවේදී කාර්ය කිරීමට අවශ්‍ය ශක්තිය ලබා ගන්නේ බාහිර පරිසරයෙන්. ඊළඟට දෙවෙනි අවස්ථාව ගත්තොත් ඒක ස්ථිරතාපීය ක්‍රියාවලියක්. ස්ථිරතාපීය ක්‍රියාවලියක් කියන්නේ පද්ධතියෙන් ශක්තිය පිට කරන්නවත් ශක්තිය ලබා ගන්නවත් නැහැ. ඒ නිසා ඩෙල්ටා Q බිඳුවට සමාන වෙනවා. එතකොට ඩෙල්ටා W සමාන වෙනවා ඩෙල්ටා U වල ඍණ අගයට. ඩෙල්ටා W කියන්නේ සිදු කරන කාර්ය පද්ධතිය මගින් සිදු කරන කාර්ය. ඒ පද්ධතිය මගින් සිදු කරන කාර්යය ලබා දෙන්නේ වායුවේ අභ්‍යන්තර ශක්තියෙන්. මේ ඍණ ලකුණෙන් අදහස් වෙන්නේ පද්ධතිය මගින් කාර්ය කරනකොට වායුවේ අභ්‍යන්තර ශක්තිය අඩු වෙනවා කියන එක. එහෙනම් දෙවෙනි අවස්ථාවේදී වායුවේ අභ්‍යන්තර ශක්තිය කාර්ය කිරීම සඳහා උපයෝගී කරගන්නවා. ඊළඟට අපෙන් අහනවා ඉහත 3 ඒ අවස්ථාවේදී බැලූනේහි අභ්‍යන්තර පීඩනය පොළොව මට්ටමේදී එම පීඩනයෙන් 3න් එකක් දක්වා අඩුවන්නේ නම් බැලූනේ නව පරිමාව සොයන්න. දැන් මේ 3 ඒ අවස්ථාවේදී පරිමාව අපි කලින් හොයාගත්තා. පීඩනය පොළොව මට්ටමේදී පීඩනය වගේ 3න් 2යි කියලා ගානේ කියලා තිබ්බා. දැන් කියනවා ඒ පීඩනය පොළොව මට්ටමේදී පීඩනයෙන් 3න් එකක් දක්වා අඩු වෙනවා කියලා. දැන් මෙතන කියලා නැහැ උෂ්ණත්වය වෙනස් වෙනවා කියලා. ඒ නිසා අපි උෂ්ණත්වය නියතයි කියලා ගන්නවා. වායු ස්කන්ධයත් වෙනස් වෙන්නේ නැහැ. මොකද බැලුනේට අලුතෙන් වායු මවුල එකතු වෙන්නේ නැහැ. බැලුනේ තියෙන වායු මවුල එළියට යන්නෙත් නැහැ. ඒ නිසා අචල වායු ස්කන්ධයක් තියෙන නියත උෂ්ණත්වයේ. ඒ නිසා අපිට කැලින්ම මෙතෙන්ට බොයිල් නියමය දාන්න පුළුවන්. බොයිල් නියමයෙන් කියන්නේ නියත උෂ්ණත්වයේ පවතින අචල වායු ස්කන්ධයක පීඩනය එහි පරිමාවට ප්‍රතිලෝමව සමානුපාතික වේ. ඉතින් අපි කැලින්ම මෙතෙන්ට බොයිල් නියමය දානවා P1 V1 සමානයි P2 V2. මේ P1 V1 කියන්නේ බැලුනේ අඩු පීඩන කලාපයට ඇතුළු වෙනකොට පරිමාව සහ පීඩනය. ඒ කියන්නේ 3 ඒ අවස්ථාවේදී පීඩනය සහ පරිමාව. මේ P2 V2 කියන්නේ පොළොව මට්ටමේ පීඩනයෙන් 3න් එකක් දක්වා අඩු පසු පීඩනය සහ පරිමාව. දැන් අපි අගයන් ආදේශ කරනවා P1 කියන්නේ පොළොව මට්ටමේ පීඩනයෙන් 3න් 2යි. පරිමාව අපි කලින් හොයාගත්ත 6.19 වැඩි කිරීම 10 සමාන වෙනවා. දැන් පීඩනය අඩු වෙලා තිනවා පොළොව මට්ටමේ පීඩනයෙන් 3න් එකක් වෙනකන්. ඒ නිසා P2 සමාන වෙනවා P0 වැඩි කිරීම 3න් 1. අපෙන් අහන්න බැලුනේ නව පරිමාව V2. අපි ඒක V0 කියලා මෙතනදී ලියනවා. ඊළඟට අන්තිමට අපිට අගයක් එනවා V0 සමානයි 12.38 වැඩි කිරීම 10 ඝන මීටර. අන්තිමට අපෙන් අහනවා ඉහත 3C කොටසේ ක්‍රියාවලිය සඳහා PV රූප සටහනක දල සටහන් අඳින්න. දැන් PV ප්‍රස්ථාරයක් අපි අඳිනකොට y අක්ෂය ලියන්නේ අපි පීඩනය, x අක්ෂය ලියන්නේ අපි පරිමාව. දැන් මෙතන දල සටහනක් අඳින්න කියලා තියෙන්නේ. ඒ කියන්නේ කලින් ගානේ කතා කරා වගේ පීඩනය පොළොව මට්ටමේ පීඩනයෙන් 3න් එකක් වෙනකන් අඩු වෙන අවස්ථාව තමයි මෙතනදී
අපි මේ ප්‍රස්ථාරයෙන් නිරූපණය කරන්න ඕනේ. ඒ නිසා ආරම්භක පීඩනය පොළොව මට්ටමේ පීඩනයෙන් 3න් 2යි. ඒක අඩු වෙනවා පොළොව මට්ටමේ පීඩනය වගේ 3න් 1කට. ඊළඟට අපි කලින් හොයාගත්තා ඒ 3A අවස්ථාවේදී පරිමාව 6.19 වැඩි කිරීම 10 ඍණ 2යි ඝන මීටර්. ඒ පරිමාව වැඩි වෙනවා 12.4 වැඩි කිරීම 10 ඍණ 2යි ඝන මීටර වෙනකම්. ඒ නිසා මේ තමයි 3A අවස්ථාවේදී බැලුනේ පීඩනය සහ පරිමාව. මේ තමයි අවසාන අවස්ථාවේදී බැලුනේ පීඩනය සහ පරිමාව. එතකොට මෙන්න මේක තමයි 3C කොටසේ ක්‍රියාවලිය සඳහා PV ප්‍රස්ථාරය. ඉතින් ඕක තමයි අද ගාන. මං හිතනවා ඔයාලට ගාන පැහැදිලි වෙන්න ඇති කියලා. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක ප්‍රයෝජනයක් වුණා නම් පහලින් ලයික් එකක් දාන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම මේ රචනා ප්‍රශ්න ගැන මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් ඒවත් පහලින් කමෙන්ට් කරන්න. යන්න කලින් ඉල්ලනවා මගේ channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එකත් මතක ඇතුව click කරන්න. එහෙනම් මේ වගේම වීඩියෝ එකකින් ආයෙත් මුණ ගැහිමු.